සුබ උදෑසනක් සමත කලින් සත්‍ය හරියටම කියන සියත උදෑසන පුවත් විකාශයයින් මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රතිවෙන් සිරස්තල හපුතලේ ගුවන් අනතුර සම්බන්ධයෙන් අධිකරණයට කරුණු දැක්වීම සඳහා පාර්ශ්ව 6කට නියෝග තනතුරු වෙනුවෙන් අපි බෙදෙන්නේ නැහැ විපක්ෂ නායක සජිත් කියයි රජයකට ජාත්‍යන්තර ගිවිසුමක් ඉරා විසි කර දැමිය නොහැකි රාජ්‍ය ඇමති එස්පී ගෙන් ප්‍රකාශයක් हपुतले आईस्पील तंबपील प्रदेश अणुर संबंधी स्वाबेलीम सदहा रजे रस परीक्षक खंडायमा एम स्थानेट पेमिनिया बदुल्ल महरोहले अधिकरण वैद्य निर्धारी वर्या सह रजे रस परीक्षक वर्या इद्रियेदी मियगिय सिवदेनागे सिरुरु अदाल स्थानेन इवतट गत्तात्र सुन्बुन वलट सिरवीतिबु सिरुरु देकाक इवत किरीमट महत् परिश्रमयक दरीमट सिदुवीतिबेनवा अदाल मृत शरीर संबंधेन महेस्ट्रात परीक्षण सिदुकर मृतदेह बदुल्ल रुहले मृत शरीरागारे तन्पत् करनु लबुवा गुआन अंतुरीन मियगिय निरदारीन सिवदिनागे मृत शरीर पिलिबंदव पश्चात मरण परीक्षणे सिदुकेरुने बदुल्ल रुहलेदी अनुतुरीन जीविताक्षेटपत् बलगन नायक डब्ल्यू एम बी एन बी वीरपेद्द होकंदर उत्तर प्रदेश पदिंची करुवेक्वन अतर ओहुगे उपन गंपेदेस वन्ने महानुवराय अनतुरी मियगिय गंपुल हंदिया देनिय वेगिरी प्रदेश पदिंची वयस अवरुदु विसी हयक्वन के एम डी एल कुलतुंग एलंबिन मार्तु मस तुन्वन दिन विवाह दिवियट एलंबीमट नियमितव तिबुना ओहुगे मव सह पियायन देदनाम विश्रामिक गुरुवरुन वन अतर वेडिमहल सहोदरेक सिटिन पौले बालयाय एसएम ग्वन सरियन बी डब्ल्यू आर डब्ल्यू कुमार अनुतुरीन जीविताक्षेट पत्व अतर ओहु तीस महाराम सेनपुर प्रदेश पदिंची देदरूपियेक नायक ग्वन बट एन एल बी हेट्टियारच्ची गेद मेम ग्वन अनुतुरीन जीविताक्षेट पत्वना ग्वन हमुदापति एआ मार्शल सुमंगल डायस महता अदाल ग्वन अनुतुर सिदुवु स्थानेट पेमिनिया कटुनायक ग्वन हमुदा कंदूरेहि निलधारीन सह रत्मलान ग्वन हमुदा निलधारीन गेन युत विशेष कंडायम देकाक अदाल स्थानेट पेमिन ग्वन याने कोटास परीक्षावट लक्करमिन सुन्बुन इवत किरीमे कटियुतु वलद निरत वुना हपुतले आईस्पील तंबी पील प्रदेश सिदुवु ग्वन्याना अनुतुर संबंधेन अधिकरणेट करुणु इदिरिपत् करन लेस पार्श्व हयकट बंडारविल महेस्ट्रात अधिकरणय नियोग कर तिबेनवा बंडारविल महेस्ट्रात कीर्ति कुमुरुहेन महता विसिन मेम नियोगय लबा दी ऐत्ते हपुतले पोलिसिय सिद्धिय संबंधेन अधिकरणय हमुवे करुणु दैक्वीमेन अनुतुरुवाय दुलाह वर्गे सहल्लु ग्वन्यान्या हम्बंतुट वीरविल ग्वन हमुदा कंदवुरिन ग्वन निरीक्षण मेहियुमक संधा पितत्व तिबु अतर पेरवरु नवयाई पहलवट पमन याने हपुतले आईस्पील कंदुकर प्रदेशेट कडा वेटी तिबुना मेम ग्वन अनुतुर संबंधेन स्वाबेलीम संधा ग्वन हमुदापतिवर्यागे उपदिस मत पत्कल कमिटु वार्ताव कडिनमिन ग्वन हमुदापतिवर्या वेत बारदीमट नियमित बवै वार्तावन्ने मेम वै दुलह ग्वन्याणय मीट पेर बांडहा हमुदा बटपिरिस प्रवाहनेटद युदागिन तिबेनवा एमेन्म पसुगिय वसरे क्रियात्मक कल कृतिम वैसी एतिकिरीमे नियमु व्यापृतिय संधाद मेम याने युदागत्ता
අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඊයේ දිනේ ආගමික වැඩසටහන් කිහිපයකට සහභාගී වුණා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා දෙමටලුව පුරාණ පොත්ගුල් විහාරයේ වෙත ගොස් වයඹ පළාත් ප්‍රධාන අධිකරණ සංකනායක දික්වැහැර දෙමටලුව උබේ විහාරාධිපති අතිපූජ්‍ය රැකව ශ්‍රී ජිනරත්න නාහිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. इन अग्रामा अतिपूज्य गल धम्मरत्न नाहिमियान बेहदक आशीर्वाद लबागनी मट कुरुणेकल बौद्धालोक विद्यार्थन पिरिवेन मह विहारेवत पेमिनिया අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා කැලණිය මානෙල්වත්ත විහාරස්ථානයට ගොස් අපවත්ති වදාළ සාරිපුත්ත ජාතික අධ්‍යාපන පීඨයේ විශ්‍රාමලත් පීඨාධිපති කැලණිය මානෙල්වත්ත ශ්‍රී නාගානන්ද ජාත්‍යන්තර බෞද්ධ විශ්වවිද්‍යාලයේ නියෝජ්‍ය උපකුලපති බණ්ඩාරවෙල දකුණු කැවිල්ලේවෙල ශ්‍රී සුධර්මෝදය මහා පරිවේනාධිපති උඩරට අමරපුර නිකායේ අනුනායක අතිපූජ්‍ය ආචාර්ය පල්ලේවෙල සාරද නාහිමියන්ගේ දේහයට අවසන් ගෞරව දැක්වුවා. इन कलनी रजमह विहारे वेत पेमिनी अग्रामा विहाराधिपति अतिपूज्य महाचार्य कोल्लुपिटे महिंद संगरक्कित नाहिमियान सोदुक विमसा बेलुवतर मेमस अट सह नवयान देदिन पेवत्वीमट नियमित कलनी रजमह विहारस्थाने पेरहर मंगल्ले संविधान कटयुतु पिलिबंदवद साकच्छा कर तिबेनवा. තනතුරු තානාන්තර ලබා ගැනීමට කිසිදු ආකාරයක බෙදීමක් හෝ වෙන්වීමක් සිදු නොකරන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. බත්තිගම ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්වමින් විපක්ෂ නායකවරයා මේ බව සඳහන් කළා. තනතුරු තානාන්තර නිසා අපි බෙදෙන්නෙත් නැහැ කැඩෙන්නෙත් නැහැ. ඕනම පක්ෂයක අදහස් තිබෙනවා, යෝජනා තිබෙනවා, චෝදනා තිබෙනවා, තර්ක විතර්ක තිබෙනවා. ඒව තමයි ප්‍රජාතන්ත්‍රවාදී රටක සාමාන්‍ය දේවල්. අපි හැමෝම දන්නවා අපේ ඇඟිලි පහත් එක හා සමාන නැහැ. අපේ නම් අරමුණ කොහොම හරි අපේ මන්ත්‍රී මණ්ඩලය ජයග්‍රහණය කරවන්නට ඕන. ජනාධිපතිවරණයේදී කරන්නට බැරි වුණු යම් කැපකිරීමක් තියෙනවා නම් ඒ කැපකිරීමත් අපි කරන්නට සූදානම්. දේශපාලන පරිගැනීමද ඉහවහා ගිහින් ඒ අයට සිදුවෙන අසාධාරණකම් වලට අපි නොමිලේ නීති සහය ලබා දෙන්නට විපක්ෂ නායක කාර්යාලය හරහා අපි කටයුතු කරමු. ජයග්‍රහණයේ සේයාවක් නිර්මාණය කරන්නට නම් අපි ඇත්ත වශයෙන්ම වෙනස් වෙන්නට ඕන. දැන් 69 ලක්ෂයක් කිව්වනේ රට බෙදන, රට කඩන, රට කුඩු කරන, රට විනාශ කරන, ගිවිසුම් අස්සන් කරයි කියලා. දැන් මිත්‍රවරුනි පුදුමයට කාරණාවද මීක් શબ્දයක් නැවුවගෙන. ආරංචියක් තිබෙනවා. අපිටත් වැඩිය ලොකුවට මොලේ තියෙන කමිටුවක් පත් කරනලු MCC හොඳද නරකද කියලා බලන්න. මම පැහැදිලිව මාණ්ඩුවට කියනවා කරුණා කරලා Tamanta ඡන්දය ලබා දුන්නු 69 ලක්ෂය අඳබාලයෝ 69 ලක්ෂයක් කියලා හිතන්න එපා. එහෙම වැරදි. අනිත් පැත්තින් අපිවත් එහෙම හිතන්නේ නැහැ. විපක්ෂ නායක බාලගිරි දෝසෙන් පස්සේ ඊයේ විපක්ෂ නායකකමත් ඉස්තිරවම ලැබුණා. අපි ඉදිරි කාලයේදී සැලසුම් කරලා විපක්ෂ නායක කාර්යාලය මේ රටේ අසාධාරණයට අසහනයට ලක් වෙන ඕනම කෙනෙකුගේ දුක්ගෙනවිල් ඉදිරිපත් කරලා එයට පිළිසරණක් ලබා ගන්නට පුළුවන් විපක්ෂ නායක කාර්යාලයක් බවට අපි එය පත් කරනවායි කියන එක මේ අවස්ථාවේ සඳහන් කරමින්. බඳුකර වංචාව සඳහා වගකිව යුතු සියලු දෙනා තරාතිරමු නොබලා නීතිය හමුවට ගෙන ආ යුතු බව රාජ්‍ය අමාත්‍ය කනක හේරත් මහතා පවසනවා. පින්නවල පැවති උත්සවයකින් අනතුරුව මාත්‍ය වෙත අදහස් පළ කරමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. ඊයේ දිනේ පාර්ලිමේන්තුවේ හරියට අපි බැඳුම් කරේ වංචාව කරා වගේ මහින්ද මහත්තයා කණ්ඩායම වංචා කරා වගේ අර ව්‍යවහාරික වාර්තාව සභාගත කරන්න කියලා ඉල්ලීමක් කරා. නමුත් අපි අහන්න කැමති මහ බැංකුවෙන් වංචාව කරලා මහ බැංකුවෙන් ඒ පිළිබඳව සොයා බලන වාර්තාව කොයි වගේ දෙයක් අඩංගුයිද කියන එක අපිට එකෙන් හිතා ගන්න පුළුවන්. ඒක නිසා මේ රටේ ජනතාව බොරු වලට නැවත අහු වෙන්නේ නැහැ. විශේෂයෙන්ම මේ බැඳුම් කරේ හොරු ටික නීතියට ගෙනීමේ වැඩපිළිවෙල ඉදිරියේදී ඉතාමත් ශීඝ්‍රයෙන් ක්‍රියාත්මක කරන්න කියලා අපි ජනාධිපතිතුමාගෙනුත් අග්‍රමාත්‍යතුමාගෙනුත් ඉල්ලීම කරනවා. මහ බැංකුවේ මේගොල්ලන්ගේ හිතවතුන් යාළුවන් දාගෙන කරපු වාර්තාව නැමෙයි. ඒක කෝප් කමිටුවට ඉදිරිපත් කළා. කෝප් කමිටුවෙන් මේ පිළිබඳව හොයලා බලන්නෙත් නැතුව තමයි සභාවට ඉදිරිපත් කරන්න කියලා ඔක්කොම හොරු ටික තමයි මේකේ මේ වාර්තාව ඉල්ලන්නේ. එතකොට අපිට හිතා ගන්න පුළුවන් ওই වාර්තාවේ කොහොම දෙයක් තියනවාද කියලා. මේ බැඳුම් කරය සඳහා संबंध सैम सीलु दिना तरा तिरम बला नीतिर गेने अभी इलिम कर्ण
දියතලාව මැනුම් හා සිතියම්පත කිරීමේ ආයතනය විශ්වවිද්‍යාල බවට පත් කිරීම සඳහා කඩිනම් වැඩපිළිවෙලක් දින 100ක් තුල ආරම්භ කරන බව අමාත්‍ය බන්තුල ගුණවර්ධන මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ දියතලාව මැනුම් සහ සිතියම්පත කිරීමේ ආයතනයේ නිරීක්ෂණ චාරිකාවකට සහභාගී වෙමින්. අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා සහ රාජ්‍ය අමාත්‍ය එස්.බී. දිසානායක මහතා දියතලාව මැනුම් හා සිටියම් ගත කිරීම ආයතනයේ නිරීක්ෂණ චාරිකාවක නියැලුණා. එම ආයතනය තාක්ෂණික විශ්වවිද්‍යාලයක් ලෙස ඉදිකිරීමට එහි සුදුසු පරිසරයක් තිබේද යන්න සොයා බැලීම සඳහායි. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ සංකල්පයකට අනුව මෙවැනි උපාධි ප්‍රදානය කරන රාජ්‍ය ආයතනවල තත්ත්වය ජාත්‍යන්තර මට්ටමට උසස් කළා. ඒ ආයතන වලට පවත්වාගෙන යාම සඳහා විශ්වවිද්‍යාල තත්ත්වය ලබා දීම සඳහා මෙම ආයතනය ඉදිරි දින 100ක කාල පරිච්ඡේදය තුලදී ජාත්‍යන්තර මට්ටමේ පිළිගැනීමක් ඇතිවන වර්ලත් විශ්වවිද්‍යාලයක් බවට පරිවර්තනය කිරීම සඳහා කඩිනම් ජාතික ව්‍යාපෘතියක් ලෙස දියතලාව වර්ලත් තාක්ෂණික විශ්වවිද්‍යාලයක් බවට මෙම ආයතනය උසස් කිරීම සඳහා වැඩ කටයුතු කරන් යනවා. දැන් සජිත් ප්‍රේමදාස මැතිතුමා MCC ගිස්ම ඉරලා විසි කරන්න කියනවා. හැබැයි ඒක ගෙනාවේ අසංකරේ ඒක කරේ තියාගෙන හිටියේ ඒක ඉඹ ඉඹ හිටියේ මංගල සමරවීරේ. ඉතින් ඒ කාලේ මංගල සමරවීරට කියලා ඉරලා දාන්න තිබ්බන්නේ. රටක රාජ්‍ය නායකයෙකුට රජයකට එහෙම ජාත්‍යන්තර ගිවිසුමක් ඉරලා විසි කරන්න බෑ. ඒක පිළිබඳව කතා කරලා සාකච්ඡා කරලා නමුත් ඒවා පැත්තකින් තියන්න පුළුවන්. ඒකට කමිටුවක් පත් කරලා තියෙනවා. ඒක නිවැරදිවම කරයි. පාර්ලිමේන්තු මන්ත්‍රී විජේදාස රාජපක්ෂ මහතා විසින් ඉදිරිපත් කිරීමට යෝජිත 21 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා කෙටුම්පතට එකඟ විය නොහැකි බව පාර්ලිමේන්තු මන්ත්‍රී වී රාධාකෘෂ්ණන් මහතා පවසනවා. තලවකැලේ ප්‍රදේශයේදී මාධ්‍යවේදීන් යොමු කළ ප්‍රශ්නයකට පිළිතුරු ලබා දෙමින් ඒ මහතා මේ බව සඳහන් කළා. පාර්ලිමේන්තු මන්ත්‍රී ආචාර්ය විජේදාස රාජපක්ෂ මහතා සිය පෞද්ගලික මන්ත්‍රී යෝජනාවකට අනුව 21 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන කෙටුම්පත ගෙනීමට යෝජනා කළ බව පසුගිය පළමුවනදා පැවති මාධ්‍ය හමුවකට එක්වමින් ප්‍රකාශ කළා. හදිසි පනතක් විදිහට මැතිවරණයට දින 2කට කලින් 15 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය සම්මත කළා. ඒකේ ප්‍රතිඵලය වුණේ හැමදාම ප්‍රධාන දේශපාලන කණ්ඩායම් ආසන 100ක් 105ක් වගේ ප්‍රමාණයක් ලබා ගත්තත් සුළු ජාතික පක්ෂයක මන්ත්‍රී ආසන 7-8ක් නොමැතිව 113ක් බලය සඳහා ලබා ගන්න බැරි වීම හේතුවෙන් ඒ සුළු කණ්ඩායම් එක්ක හදන ආණ්ඩු තුල නිරන්තරයෙන් සිද්ධ වෙන්නේ අර මන්ත්‍රීවරු 7 දෙනෙක් 8 දෙනෙක් ඇවිල්ලා හදන ආණ්ඩුව තුල මහපක්ෂ අතකොළුවක් බවට පත් වෙනවා අර කුඩා පාර්ලිමේන්තු කණ්ඩායම් එක 7-8 දෙනෙක්. 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් රටට අහිතකර ප්‍රතිඵල ගෙන දීමට බලපාපු වගන්ති වෙනස් කිරීම සඳහා සහ ස්ථාවර ආණ්ඩුවක් පවත්වාගෙන යාම සඳහාත් රටේ ජාතික ආරක්ෂාව තහවුරු කළ හැකි ආකාරයට අදාළ අංශවල පත්කිරීම සිදු කිරීම සඳහාත් අවශ්‍ය සංශෝධන කිරීමට බලාපොරොත්තු වෙනවා. 18 වෙනි සංශෝධනය නැවත බලාත්මක කිරීම පිළිබඳව කිසිම තීන්දුවක් අරගෙන නැහැ. ඊට ප්‍රතිචාර දක්වමින් පාර්ලිමේන්තු මන්ත්‍රී විරාධකෘෂ්ණන් මහතා තල්වකැලේ ප්‍රදේශයේදී මෙලෙස අදහස් පළ කළා. ගරු රාජපක්ෂ මැතිතුමා ගේන්ඩ අදන්න 21-22 සංශෝධනය කොහොමටත් අපි සුළු පක්ෂයට සුළු ජාතිකයට අපි එකඟ වෙන්න බෑ. මොකද එතුමා කියන්නේ 100ක් ඡන්දය අරගෙන පාර්ලිමේන්තුවට එන්න පුළුවන් අවස්ථාවක් නැති කරලා 112.5% ඡන්දේ ගන්න ඕන කියලා එතුමාගේ බලාපොරොත්තුවක් තියෙනවා. එහෙමනම් අනිවාර්යයෙන් සුළු ජාතිකේ හෝ සුළු පක්ෂේ එන්න බෑ. නමුත් ඒගොල්ලන්ගේ බලාපොරොත්තුවක් තියෙන්නේ මා පක්ෂයේත් එකතු වෙලා ඡන්දෙ ඉල්ලන්න ඕනේ කියලා තමයි මේක ඒගොල්ලන් බලාපොරොත්තු වෙන්නේ. සුළු ජාතික ප්‍රතික්ෂේප කරලා ඒගොල්ලන් පක්ෂේ ගෙනියනවා නම් ඒක ඉස්සරහට අමාරු වැටෙනවා කියලා තමයි අපිට කියන්න පුළුවන්. එයාව ඉස්සර මිනිස්සු පිළිගන්නේ නැහැ. එයා ඒ ඉන්නවා මේ ඉන්නවා ඒ ඉන්නකොට එකක් කියනවා මේ ඉන්නකොට එකක් කියනවා. එයා ලෝයර් වුණාට එයා කියන එක ඔක්කොම අපිට පිළිගන්න බෑ. රට වෙනුවෙන් ජනාධිපතිවරයා විසින් ගනු ලබන යහපත් තීන්දු තීරණවලට විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේද සහය ලැබුණහොත් සෞභාග්‍යමත් රටක් නුදුරේදීම අපේක්ෂා කළ හැකි බව මල්වතු පාර්ශවයේ අනුනායක අතිපූජ්‍ය දෙමල් කුඹුරේ විමල දම්බ හිමියන් පවසනවා. එතුමාගේ රාජාසන කතාවේ ලංකාවේ දුප්පත්කම රැකියා විරහිත බව අධ්‍යාපනයේ අඩුපාඩුකම් අනිකුත් කෘෂිකර්මයේ තියෙන අඩුපාඩුකම් මේ සියල්ල එතුමා කැටිකොට දැක්වා. මේ වෙලාවේ අපි ආගේ කරනවා විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මැතිතුමා අපේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාට මේ දෙදෙනාම මේ රටේ යහපත උදෙසා කටයුතු කිරීමට තමයි දෙදෙනාම තමන්ගේ අදහස්
ප්‍රකාශ කළේ. ඒ අනුව ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ජනාධිපති වුණා. සජිත් ප්‍රේමනාථ මැතිතුමා විපක්ෂ නායක වුණා. මයිටන් ලංකාවේ එහෙම මීට පෙර වෙලා නැහැ. මේක බොහොම වටිනා දෙයක්. ජනාධිපතිතුමා යම්කිසි රටේ යහපතක් උදෙසා කටයුතු කරනවා නම් ඒ යහපත උදෙසා ගරු සජිත් ප්‍රේමනාථ මැතිතුමාගේ සහාය ලබා දුන්නොත් මේ රට ඉතා ඉක්මනින් දියුණු රටක් බවට පත්කරන්න පුළුවන්කම තියෙනවා. වත්මන් ආණ්ඩුව සමගින් එක්සත් ජාතික පක්ෂය ජාතික ආණ්ඩුවක් නිර්මාණය කිරීමට සූදානමක් පවතින බව ජාතික වෘත්තීය සමිති මධ්‍යස්ථානයේ ජාතික සංවිධායක වසන්ත සමරසිංහ මහතා පවසනවා. ඒ අනුරාධපුර ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකදී එක්සත් ජාතික පක්ෂයේ අය දැන් කට්ටියක් බලන් ඉන්නවා ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ දැස් ශක්තිමත් කරන්න. සජිත් ප්‍රේමදාස මහත්තයා විපක්ෂ නායක වෙලා මොනාද කරන්න කියලා බලන් ඉන්නත් මිනිස්සු පාර්ලිමේන්තුව කැඳවනකම් බලන් ඉන්න. අපිට පේන්නේ නැහැ එතුමා මොනාද කරන්න කියලා. අපිට දැනෙනවා තව ටික දවසක් යනකොට සජිත් ප්‍රේමදාස මහත්තයයි ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ඔක්කොම එකතු වෙලා එහෙනම් අපි ජාතික ආණ්ඩුවක් හදමු කියලා නැවත පූට්ටුවක් දාගනි. ඒ නිසා දැන් එක්සත් ජාතික පක්ෂය පූට්ටුවට ඕන කරන මේ පාර තමයි සුද්ධ කරමින් තියෙන්නේ. පොහොට්ටුවත් එක්ක පූට්ටුවක් දාගන්න දැන් අලි පෙරහැර පටන් අරගන්න යන්නේ. පාර්ලිමේන්තු ඇතුලේ මේ ආණ්ඩුව රටට කියපු දේවල් නොකර නොකියපු දේවල් කරන එකට එරෙහිව අරගලය කරන්න නම් විපක්ෂය ශක්තිමත් කරන්න ඕනේ. ඒ සඳහා ජනතා විමුක්ති පෙරමුණ ප්‍රමුඛ ජාතික ජන බලවේගයට පාර්ලිමේන්තුවේ ඒ කාර්යභාරය ඉටු කරන්න විපක්ෂයේ වගකීම ඉටු කරන්න ඉඩ දෙන්න. එහෙම නැතුනොත් එක්සත් ජාතික පක්ෂය කරේ අත දාගෙන ගිහිල්ලා ජාතික ආණ්ඩුවක් අපි කරන්න කියලා මේ අවුරුදු පහත් ජනතාවට කොකා පෙන්නනවා කියන එක තමයි ඔය එක්සත් ජාතික පාක්ෂිකෝ කියන්නේ. උදැස්සන පුවත් විකාශය අවසන්. තවත් උණුසුම් පුවත් දැනගැනීමට පිවිසෙන්න ලංකාවේ අංක එකේ සිංහල වෙබ් අඩවිය www.siyathanews.lk අපගේ වෙබ් අඩවියට. යලිත් හමුවෙමු මධ්‍යාහ්න පුවත් විකාශයත් සමගින්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.